තනියම ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරගෙන ලොස්සුනාද? ට්‍රේඩ් කරන්න වෙලාවක් නැද්ද? දවසට පොඩි වෙලාවක් AI ට්‍රේඩින් කරලා හොඳ ප්‍රොෆිට් එකක් ගමුද? ඔයාට තියෙන්නේ අපේ AI සිස්ටම් එකේ රෙජිස්ටර් වෙන්න විතරයි. Binance එකෙන්ම ඔටෝමැටික් ට්‍රේඩ් රන් වෙනවා. ඔයාට කරන්න කිසිම දෙයක් නැහැ. අපිත් එක්ක සම්බන්ධ වෙන්න මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න. 077 128 97 59. අපි GTA Academy. සියලු දෙනාවම අදත් සාදරයෙන් පිළිගන්නවා රූසිනමා ප්ලස් වෙතින් අරගෙන එන තවත් අලුත් වීඩියෝ එකකට. ඔන්න අද ඔයාලට බලන්න අපි අරගෙන ආවේ 2012 වර්ෂයේදී නිකුත් වුණු ට්‍රිලර් මිස්ටරි කැටගරි වලට අයත් වෙන IMDb රේටින් 10න් 7.2ක් ගන්න සමත් වුණු තලාෂ් කියන හින්දි මූවි එක. ඉතින් කතාව ගැන කෙටියෙන් කිව්වොත් සූරි නැත්නම් සුර්ජන් කියන්නේ පොලිස් නිලධාරියෙක්. ඉතින් මෙයාට ඉන්දියාවේ ගොඩක් ප්‍රසිද්ධ නළුවෙකුගේ අභිරහස් මරණයක් ගැන විසඳන්න සිද්ධ වෙනවා. ඉතින් මේක ඇක්සිඩන්ට් එකක් විදිහට පේන්න තිබුණත් විස්තර හොයන් ඇති මේ මරණය පිටිපස්සේ මොකක් හරි ලොකු අභිරහසක් තියෙනවා කියලා තේරෙනවා. ඉතින් මෙයා මේ ගැන හොයන් ඇති මෙයාට ගැටලු ගොඩක් මතුවෙනවා. ඒ වගේම තමයි ෆිල්ම් එකේ පිටින් පේන්න තියෙන දේ කිසිම විදිහකට හිතා ගන්නවත් බැරි අවසානයක් වෙත අරගෙන යනවා. ඉතින් පටන් ගත්ත වෙලාවෙ ඉඳන් කුතුහලෙන් බලන්න පුළුවන් මේ මූවි එකත් එක්ක එකතු වෙන්න කියලා ඔයාලට ආදරෙන් මතක් කරනවා. සිනමා ප්ලස් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා මේ bell icon එකත් all දාගෙන ඉන්න කියලා මතක් කරන ගමන් වැඩි කතා නැතුව යමු අද ෆිල්ම් එක බලන්න. ෆිල්ම් ඕපනින් එකේදීම අපිට පෙන්වන්නේ අසරණ වුණු අනාථ පුද්ගලයෝ දෙන්නෙක් මුහුදක් අයිනේ තියෙන පාරක් ළඟ නිදාන ඉන්නවා. ඉතින් මෙයාලත් එක්ක බල්ලෙකුත් ඉන්නවා. මේ වෙලාවේදී මේ බල්ලට අමුත්තක් තේරිලා අමුතු විදිහට කෑ ගහලා එතනින් දුවලා යනවා. ඒත් එක්කම මෙතන පාර බයිසිකලයක් පැදගෙන එක මිනිහෙකුත් එනවා. ඉතින් මේ වෙලාවේදීම පාර ඉස්සරහින් ගොඩක් වේගෙන් එන කාර් එකක් කන්ට්‍රෝල් නැතුව ගිහින් පාරෙන් පිට පැනලා මුහුදට ගිහින් පෙරලෙනවා. එතනින් ඒ සීන් එක කට් කරලා අපිට පෙන්වන්නේ මෙතනට පහුවදා උදේ සූරි කියන කතාවේ මේන් කැරක්ටර් එක එනවා. ඉතින් මෙයා පොලිස් නිලධාරියෙක්. ඉතින් මේ වෙලාවේදී මෙතනට ඇවිත් ඉන්න ගලවා ගැනීම ඒකකේනුත් ඇවිත් තමයි ඉන්නේ මේ කාර් එක ගොඩට ගන්න. ඒ වගේම මෙතනදී සූරිට දේවරාජ් කියන පොලිස් නිලධාරියා මෙතන විස්තර ටික පැහැදිලි කරනවා. ඉතින් සූරි මෙතන වටපිටාව පරීක්ෂා කරනවා. ඔන්න මේ වෙලාවේදී කලින් දවසේ රෑ අනතුරු සිද්ධ වෙන තැන හිටිය අය ඇවිත් එයාලා දැක්ක දේ ගැන කියනවා. පාර මැද්ද මුකුත් නොතිබුණත් කාර් එක කන්ට්‍රෝල් නැතුව ගිහින් ඇක්සිඩන්ට් වුණා කියලා එයාලා කියනවා. ඉතින් මේ වෙලාවේදී කාර් එකත් වතුරෙන් උඩට ගන්නවා. ඉතින් මේ කාර් එක ඇතුළේ එක මනුස්සයෙක් ඉන්නවා කියලා හොයා ගන්නවා. ඒ වගේම ඒ මනුස්සයා ප්‍රසිද්ධ තරුවක් වුණු අර්මාන් කපූර් කියලා මෙයාලා දකිනවා. ඉතින් පස්සේ අර්මාන්ගේ බොඩි එක බාර ගන්න එයාගේ බිරිඳ සෝනියා එනවා. ඉතින් මෙතනදී සෝනියා සූරිගෙන් අහනවා ඩ්‍රයිවර් රාමුකෝ කියලා. ඉතින් සූරි කියනවා ඇක්සිඩන්ට් එක වෙනකොට අර්මාන් විතරයි කාර් එකේ ඉඳලා තින්නේ කියලා. ඒත් සෝනියා කියනවා අර්මාන් කවදාවත් තනියම ගමන් යන්නේ නැහැ. එයා ඩ්‍රයිවර් රාමු සායාගේ සපෝට් බෝයි යුවරාජ් එක්කයි යන්නේ කියලා. පස්සේ අපිට පෙන්නනවා එයාපෝට් එකේ ඉන්න අර්මාන්ගේ යාළුවා සංජය මේ සිද්ධිය ගැන නිවුස් වලින් දැකලා ගොඩක් කලබල වෙනවා. ඉතින් පස්සේ පෙන්නන්නේ තේමූර් කියන කෙනාව. ඉතින් මෙයා යනවා ශෂි කියන කෙනාව හම්බ වෙන්න. ගිහින් කියනවා ප්‍රසිද්ධ නළුවා අර්මාන් ඊරෑ ඇක්සිඩන්ට් එකක් වෙලා මැරිලා කියලා. ඉතින් මේ වෙලාවේදී මෙතන ඉන්න ශහිගේ බිරිඳ මල්ලිකා ශහිට කියනවා ඔයා ඊයේ අර්මාන්ව හම්බ වෙන්න ගියා කියලා ඇත්තද කිව්වේ? මම හිතුවේ ඔයා මට බොරු කිව්වා කියලා කියනවා. ඉතින් මේ වෙලාවේදී තරහ යන ශෂි තේමූර්වත් එතනින් පන්නලා දාලා පස්සේ මල්ලිකාට ගහලා කියනවා මම කියලා තියෙනවා නේද? මම කියන පෞද්ගලික දේවල් වෙන ඉන්න තැන කියවන්න එපා කියලා කියනවා. ඉතින් සංජය යනවා සෝනියව හම්බ වෙන්න. ඉතින් මේ වෙනකොට සූරි දේවරාජ්ගෙන් මේ කේස් එක ගැන විස්තර අහනවා. ඉතින් අර්මාන් කලින් දවසේ පාන්දර 2ට තමයි ෂූටින් ඉවර වෙලා තියෙන්නේ. එයා ගෙදර යනකොට එයාගේ බඩුත් එක්ක තවත් කොළපාට බෑග් එකකුත් වාහනේට දාගෙන ඩ්‍රයිවර්ටත් එයා තනියම යන්නම් කියලා පිටත් වෙලා තියෙනවා. ඔන්න දැන් පෙන්නනවා ශහි යනවා එක ගණිකා නිවාසයකට. ඉතින් ශහි කියන්නේ ගණිකා සැපයුම් කරුවෙක්. ඉතින් මෙතන ගණිකා මඩමේ ප්‍රධානියා තමයි මල්ලිකා කියන ගෑනු කෙනා. ඉතින් ශෂි මෙතනින් ගෑනු ළමයි කීප දෙනෙක් එක්කන් යනවා. ඉතින් මේ මල්ලිකයි තේමූර් අතර පොඩි සම්බන්ධයක් තියෙනවා කියලා අපිට තේරෙනවා. ඉතින් ශෂි යන ගමනේදී ටිකක් කලබලෙන් ඉන්න එක දකින්න එක කෙල්ලෙක්. ඒ ඇයි කියලා අහනවා. ඉතින් මේකට ශෂි නම් මුකුත් කියන්නේ නැහැ. පස්සේ ශෂි ගෙදර ඇවිත් කාමරයට ගිහින් කාමරේ දොරත් වහලා එක තැනක හංගලා තිබුණු සල්ලි වගේක් බෑග් එකකට දාගන්නවා. ඉතින් මේ වෙලාවේදී මෙතනට මල්ලිකා එනවා. ඉතින් ශෂි ඉක්මනටම අර සල්ලි ටික උඩින් ඇදුම් වගේක් දාලා පැක් කරනවා. ඉතින් මල්ලිකා මේ කොහෙ යන්නද කියලා අහපුවම මම වැඩකට ගමට යනවා කියලා කියනවා. ඉතින් මේ
මේ වෙලාවෙදි මෙතනට තේමූරෙනවා. ඉතින් තේමූර්ට ශෂි කියලා තියෙනවා අලුත් සිම් කාඩ් එකක් අරන් එන්න කියලා. ඉතින් තේමූර් මේක දීලා ඔයා නම්බර එක වෙනස් කරනවද කියලා අහනවා. ඒකට ශෂි තේමූර්ට බනිනවා. තමුන්ට මොකටද ඒ දේවල් කියලා. ඉතින් මේ වෙලාවේදී ශෂියාගේ ෆෝන් එකේ තිබුණු පරණ සිම් කාඩ් එක විසි කරලා අලුත් එක දාගන්නවා. ඉතින් ශෂි තේමූර්ව එලවලා මේ වෙලාවේදී තේමූර් එළියට ඇවිත් තියෙන්නේ කලින් ශෂි හොරෙන් විසි කරපු සිම් එකත් කකුලේ පටලවගෙන. ඉතින් එළියට ආපු තේමූර් හොරෙන් ජනලෙන් බලන් ඉන්නවා. ඉතින් ශෂියාගේ බිරිඳ මල්ලිකාට කියනවා මම ඉක්මනටම ආපහු එන්නම්. මම ගැන කාටවත් එහෙම කියන්න යන්න එපා කියලා කියනවා. ඉතින් මේ දේවල් තේමූර් අහගෙන තමයි ඉන්නේ. පස්සේ පෙන්නනවා සූර්යාගේ පවුලත් එක්ක කෑම කන ගමන් ඉන්නවා. ඉතින් සූර්යගේ බිරිඳ තමයි රෝෂිනී කියන්නේ. ඉතින් මොකක් හරි අතීත සිදුවීමක් නිසා රෝෂිනී මානසික පහළැලීමකින් තමයි ඉන්නේ. ඉතින් රෝෂිනී විතරක් නෙවෙයි සූර්ය පව මොකක් හරි සිදුවීමක් නිසා දුකින් තමයි ඉන්නේ. සූර්යට එක සිදුවීමක් මැවිලා පේනවා. ඒ තමයි පොඩි ළමෙක් සෙල්ලම් කර කර ඉන්න දර්ශනයක්. ඉතින් පහවදා සූර්යාගේ පොලිස් වාහනෙන් කලින් අර්මාන ඇක්සිඩන්ට් වුණ විදිය ට්‍රයි එකක් කරනවා. ඉතින් මේකෙන් නිගමනය කරනවා හොඳට හැමදේම වැඩ කරන වාහනයක් මෙහෙම ඇක්සිඩන්ට් වුණ විදිය හිතා ගන්න බෑ. එහෙම වෙන්න නම් පාරේ කවුරු හරි කෙනෙක් ඉදලා එයාව බේරන්න ගිහින් මෙහෙම වුණා වෙන්නත් පුළුවන්. ඒත් පාරේ මැද කවුරුත් ඉදලා නෑනේ කියලා කතා වෙනවා. ඉතින් පස්සේ පෙන්නන්නේ රෝෂිනී ගෙදර ඉද්දි ෆර්නි කියලා ගෑනු කෙනෙක් එනවා. ඉතින් මෙයා රෝෂිනීට කේක් එකකුත් දීලා එයාව අඳුන්වලා දෙනවා. එයාලා ඉන්නේ ඇපාර්ට්මන්ට් එකේම තමයි එයා ඉන්නෙත් කියලා. මෙතනදී රෝෂිනී ෆර්නිට තේ හදන් එන්න ගියාම ෆර්නි මෙතන දේවල් වලින් මොකක් හරි හොයාගන්න පටන් ගන්නවා. ඉතින් මේ විදිහට එයා එක ෆොටෝ එකක් හොයලා අතට අරන් ඒ ෆොටෝ එකේ ඉන්න පොඩි ළමයාට කරන් කියලා කතා කරනවා. ඉතින් මේ කරන් කවුද කියලා අපි කතාවේ ඉස්සරහට බලමු. එතනින් කට් කරලා අපිට පෙන්නන්නේ සූර්ය ගෙන් ඉන්නවා සෝනියව හම්බ වෙන්න. මෙතනදී සූර්ය සෝනියගෙන් අහනවා රේමාන්ට සුයිසයිඩ් කරගන්න මොන හරි ප්‍රශ්න තිබුණද කියලා. ඒත් මෙතනදී කියනවා සෝනියා රේමාන් එහෙම කෙනෙක් නෙවෙයි. අනික එයාට කියලා ප්‍රශ්න නැහැ කියලා. ඉතින් පස්සේ සූර්ය රේමාන්ගේ හෙල්ප් බෝයි එක්ක සහ ඩ්‍රයිවර් එක්ක කතා කරනවා. ඉතින් එතනදී දැනගන්න ලැබෙනවා එදා රේමාන් ෂූටින් ඉවර වෙලා යද්දී එයා තනියම ඉඳලා තියෙන කියලාත් වගේම යනකොට කොළපාට මොකක් හරි බෑග් එකකුත් අරන් ගිහින් තියෙනවා කියලාත්. පස්සේ පෙන්වනවා ශෂිකාත් එක්ක හරි කෝල් එකක ඉන්නවා. ඉතින් එයාලා රේමාන් ගැනත් කතා වෙනවා. ඉතින් මෙතනදී ශහීට ලක්ෂ 50ක් ලැබෙන්න ඕන වුණත් එයාට හම්බ වෙලා තියෙන්නේ ලක්ෂ 20යි. ඉතුරු ලක්ෂ 30ත් ඉක්මනින්ම දෙන්න කියලා කියනවා. පස්සේ පෙන්වන්නේ පහවදා සූරි සහ රෝෂිනී කොන්සර්ට් එකක් බලන්න ගෙන් ඉන්නවා. මෙතනදී මෙයාලා දිහා ෆර්නි බලන් ඉන්න එක සූරි දකිනවා. ඉතින් කොන්සර්ට් එක ඉවර වෙලා මෙයාලා යන ගමන් ඉද්දී මෙතනට ෆර්නි මෙයාලගේ පස්සෙන් එනවා. ඉතින් මෙතනදී ෆර්නිව රෝෂිනී සූරිට හඳුන්වලා දෙනවා. ඉතින් මෙතනදී ෆර්නි සූරිව හම්බ වෙන්න තමයි හිටියේ කියලා කියනවා. ඒ මොකද කියලා සූරි ආපුවම ඔයාට පණිවිඩයක් තියෙනවා කියලා. එකාගෙන්ද කියලා සූරි ආනවා. එතකොට ෆර්නි කියනවා ඔයාගේ පුතා කරන්ගෙන් කියලා. ඉතින් මේක ආපුවම සූරිට හොඳටම තරහකින් එයා ෆර්නිට බැනලා එතනින් යන්න යනවා. ඉතින් මේකට රෝෂිනී ගොඩක් සංවේදී වෙනවා. සූරි රෝෂිනීවත් එක්කන් එතනින් යන්න යනවා. ඉතින් මෙහෙම යද්දි ෆර්නි කරන්යාට ඩඩා කියලා නේද කතා කරන්න කියලා කියනවා. ඉතින් පස්සේ මේකන රෝෂිනී කියනවා එයා කියන දේවල් ඇත්ත වෙන්න පුළුවන්. මොකද කරන් ඩඩා කියලා කතා කරනවා කියලා දන්නේ එයාලා විතරයි. ඒක නිසා ෆර්නි එක්ක ටිකක් කතා කරන්න කියලා. ඉතින් මේ ෆර්නි කියන්නේ මලගිය ආත්මත් එක්ක සම්බන්ධ වෙලා කතා කරන කෙනෙක්. ඒත් ඉතින් සූරි නම් මේ දේවල් පිළිගන්නේ නැහැ. ඒක නිසා සූරි රෝෂිනීටත් බැනලා යන්න යනවා. ඉතින් සූරි කාර් එකේ යන ගමන් ඉද්දී එයාට පරණ සිදුවීමක් මතක් වෙනවා. ඉතින් මෙයාලා එක දවසක් මෙයාලගේ පුතා කරන් සහ කරන්ගේ යාළුවෙක් එක්ක ඩේ අවුට් එකකට ගිහින් ඉඳලා තියෙනවා. ඉතින් මෙතනදී සූරි සහ රෝෂිනී ටිකක් නිදාසේ නිදන් ඉද්දී කරන් ඇවිත් යාළුවත් එක්ක රෝෂිනීගෙන් අහලා තියෙනවා අපි ඇවිදින්න යන්නද කියලා. ඉතින් රෝෂිනී හා කියලා තියෙනවා වගේම මේ කහන් හිටිය සූරි කියලා තියෙනවා වැඩි ඈතකට යන්න එපා කියලා. ඉතින් ඇත්තටම මේ කොල්ලෝ දෙන ඇවිදින්න නෙමෙයි යන්නේ බෝට්ටු පදින්න. ඉතින් මෙහෙම බෝට්ටු පදිද්දී එක පාරටම බෝට්ටුව පෙරලිලා ඇක්සිඩන්ට් එකක් වෙනවා. ඉතින් මේ සද්දට ඇහැරිලා සූරි බලද්දී මේක දැකලා සූරි සහ රෝෂිනී ඉක්මනටම බෝට් එක පෙරළුණු තැනට පීනගෙන යනවා. ඉතින් මෙයාලට කරන්ගේ යාළුවව බේරගන්න පුළුවන් වුණත් කරන්ව නම් බේරගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මේ හේතුව නිසා තමයි එයාලගේ පුතා නැති වුණ නිසා රෝෂිනී මානසිකව වැටිලා ඉන්නේ. ඉතින් එදායින් පස්සේ මේ දෙන්නගේ පෞල් සම්බන්ධෙත් එච්චර හොඳට තිබිලා නැහැ. ඉතින් කාර් එකේ ගිය සූරි අඩද්දී එතනට ගණිකාවක් එනවා. ඉතින් මෙයා මල්ලිකාගේ මඩමේ තමයි ඉන්නේ. ඉතින් මෙයා සූරිට එයාත් එක්ක එදා රැයකට ඉන්න කතා කළත් සූරි නම් කැමති වෙන්නේ නැහැ. ඉතින් මෙයාගේ නම රෝසි. රෝසි වැඩේ අතාරින්නේ නැතුව සූරිව පොළඹවන්න එක එක කතා කියනවා. එතනදී රෝසි හෝටල් ලීඩර් එක ගැන කියද්දී සූරි රෝසිව කාර් එකට ගොඩ කරන් මුර්ගන් කියන කෙනා ගැන අහනවා. ඒත් සූරිට එයා ගැන වැඩි විස්තර දැනගන්න බැරි වෙනවා. ඉතින් සූරි රෝසිටත් යන්න කියලා එතනින් පිටත් වෙලා යනවා. ඉතින් පහවදා දෙව්දාස් මුර්ගන්ව හොයන් යනවා. ඉතින් මේ වෙනකොට මුර්ගන් ලෙඩ වෙලා තමයි ඉන්නේ. ඉතින් යාගෙන් දෙව්දාස් විස්තර
විස්තර ටිකක් දැනගන්න සූරිට කෝල් කරලා ඒ ගැන කියනවා. ඉතින් අවුරුදු කීපයකට කලින් රෙහමන් ශෂීට දෙන්න කියලා ලක්ෂ 10ක් මේ මුරුගන්ට දීලා තියෙනවා. ඉතින් පස්සේ මෙයාලා ශෂී ගැන හොයන්න පටන් ගන්නවා. මෙයාලා ශෂීගේ බිරිඳ මල්ලිකාව ගිහින් හම්බුනාම දැනගන්න ලැබෙන්නේ ශෂී ගමට ගිහින් එන්න ගියා කියලා විතරයි. සූරි අර්මාන් ගැන ශෂී මොනවා හරි කිව්වද කියලා අහපුවම මල්ලිකා සූරිට නැහැ කියලා කියනවා. පස්සේ සූරි යනවා ශෂී ගණිකාව සපයපු අනිත් මල්ලිකාගේ ගණිකා මඩමට යනවා. ඒත් ශෂී ගමට කියා කියන එක ඇරෙන්න වෙන කිසිම දෙයක් සූරිලට දැනගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් මෙතනට වෙලා මේ සිද්ධිය රෝසිත් පැත්තකට වෙලා බලන් ඉන්නවා. ඉතින් මෙයාලා හොයලා බැලුවාම ශෂී එයාගේ ගමට ගිහිනුත් නැහැ. දැන් පෙන්නන්නේ රෝෂිනී එයාට මානසික ප්‍රතිකාර ගන්න ડોක්ටර් කෙනෙක්ව හම්බ වෙන්න ගෙන් ඉන්නවා. ඉතින් එතනදී ડોක්ටර් කරන් නැති වුණක ගැන හිතන්න එපා කියලා රෝෂිනීට උපදෙස් දෙනවා. රෝෂිනිත් එයාගේ දුක ડોක්ටර්ට කියලා නිදහස් කරනවා. ඉතින් පස්සේ රෝෂිනී ගෙදර ඉන්නවා අපිට පෙන්නනවා. ඉතින් සූරිත් ගෙදරට එනවා. ඒත් ඉතින් මේ දෙන්න අතර කිසිම සම්බන්ධයක් නැති විදිහට තමයි මේ දෙන්න ඉන්නේ. ඇත්තටම මේ දෙන්නගෙන් දුරස් වෙලා වගේ තමයි ඉන්නේ. ඉතින් පස්සේ සූරි දැනගන්නවා තේමුර් කියන කෙනා ගොඩ කාලෙක ඉඳන් ශෂීට වැඩ කරලා තියෙනවා කියලා. ඒක නිසා සූරි ගින් තේමුර්ව ස්ටේෂන් එකට එක්කන් ඇවිත් එයාගෙන් ශෂී ගැන විස්තර අහනවා. ඒත් ඉතින් තේමුර් නම් මොකුත්ම දන්නේ නැහැ කියලා තමයි පොලිසියට කියන්නේ. ඉතින් පස්සේ ශෂීයාට කතා කළොත් කියන්න කියලා පොලිසිය මෙයාව නිදහස් කරලා යවනවා. ඉතින් මෙතනදී එක පොලිස් නිලධාරියෙක් තේමුර්ට කියනවා ශෂී ගැන කියලා එයා හොඳ කෙනෙක් නෙවෙයි. අර්මාන් එයාට ලක්ෂ ගණන් සල්ලි දීලා තියෙනවා කියලා කියනවා. එයා ඔයාට සැලකුවෙන්නේ නැහැ. බල්ලෙක් ගානට තමයි ඔයාව දාලා තිබ්බේ. ඒක නිසා පොලිසියට ශෂීව අල්ලගන්න උදව් කරන්න කියලා කියනවා. ඉතින් එතනින් යන තේමුර් ගින් එයා ශෂීගෙන් ගත්ත අර සිම් කාඩ් එක ෆෝන් එකට දාලා ඒකේ තියෙන නම්බර් වලට කෝල් කරනවා. ඒත් ඒ කෝල් ආන්සර් කරන්නේ නම් නැහැ. ඉතින් පස්සේ එක කෝල් එකක් එනවා. එයා පැත්තෙන් කතා කරන කෙනා කියනවා මම ඔයාලට ඉල්ලපු ඉතුරු සල්ලි ටික දෙන්නම්. එතකල් මට කෝල් කරලා වද දෙන්නේ නැතුව ඉන්න කියලා. ඉතින් එක හොටෙල් එකකදී සූරිට ආපහු රෝසිව හම්බ වෙනවා. ඉතින් මේ දෙන්න පැත්තකට ගිහින් කතා කරනවා. ඉතින් මෙතනදී රෝසිගෙන් සූරි ශෂීව දන්නවද කියලා අහනවා. ඉතින් රෝසි කියනවා එයාගේ හොඳම කෙල්ලන්ගෙන් කෙනෙක් තමයි මම කියලා. ඉතින් මෙතනදී සූරි රෝසිගෙන් ශෂී කොහෙද කියලා දන්නවද කියලා අහනවා. ඒත් ඉතින් රෝසි දන්නේත් නැහැ ශෂී කොහෙද ඉන්නේ කියලා. එතනින් කට් කරලා අපිට පෙන්වන්නේ තේමුර්ගෙන් ඉන්නවා අර ගණිකා මඩමේ අයිතිකාරී මල්ලිකාව හම්බ වෙන්න. ඉතින් තේමුර් මේ මල්ලිකාට කැමැත්තෙන් තමයි ඉන්නේ. මෙයා මෙතනදී මල්ලිකාට කියනවා මම සල්ලි ගොඩක් හොයාගත්තොත් ඔයා මාත් එක්ක මේ යන්න එනවද කියලා. ඉතින් මුලින් සල්ලි හොයා ගන්නකෝ කියලා මල්ලිකා තේමුර්ට කියනවා. ඉතින් එදා රෑ සූරි නිදන් ඉද්දී එයාට කරන්ව මතක් වෙනවා. එයා හිතනවා එදා කරන් ඇවිදින්න යන්නද කියලා අහද්දී එයාත් කරන් එක ගියා නම් මේ දේවල් වෙන්නේ නැහැ කියලා. ඉතින් පහවදා රෝෂිනී තනියම වැඩ කර ඉද්දී ගෙදර බෙල් එක ගන්න සද්ද ඇවිත් ඒ කවුද කියලා බලනවා. ඒත් කවුරුත් නැහැ. ඉතින් මෙයා අපහු එන්න එද්දී මෙතන බිම ලියුමක් තියෙනවා. ඉතින් රෝෂිනී ඒක කියවනවා. ඉතින් ඇත්තටම මේක ලියලා තියෙන්නේ අර මලගිය අයත් එක්ක කතා කරන ෆර්නි කරන් එක්ක කතා කරද්දී එයා රෝෂිනීට කියන්න කියපු දේවල්. ඉතින් පස්සේ රෝෂිනී ගිහින් ෆර්නිව හම්බ වෙලා කරන්ව සම්බන්ධ කරගන්නවා. ඉතින් එතනදී ෆර්නිට කරන්ව ආවේශ වෙලා එයා එතන ලියනවා. ඉතින් මේකේ ලියන්නේ කරන් හැමදාම එයාලා දිහා බලාන එකට ඉන්නවා කියලා. ඉතින් එයා කියනවා ඩඩාට කතා කරන්න ඕනේ කියලා. ඉතින් මේවා කියවලා රෝෂිනී දුක් වෙනවා වගේම සතුටුත් වෙනවා. ඉතින් සූරි ස්ටේෂන් එකේ වැඩ කර ඉද්දී එයාට රෝසිව මතක් වෙනවා. ඉතින් පේන විදියට සූරිට රෝසි ගැන කැමැත්තක් ඇති වීගෙන තමයි එන්නේ. ඉතින් පස්සේ පොලිසියට දැනගන්න ලැබෙනවා කවුරු හරි කෙනෙක් වෙඩි තියලා ශෂී මිය ගිහින් කියලා. ඉතින් සූරි ඒ ගැනත් බලනවා. සූරිලා ශෂීගේ බඩු බෑග් බලද්දී අර ශෂී එක දවසක් එයාගේ බෑග් එකට දාගත්ත සල්ලි ටික සූරිලට හොයාගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ සල්ලි තමයි එදා අර්මාන් ඇක්සිඩන්ට් වෙන්න කලින් බෑග් එකක අරන් ගිය සල්ලි. ඉතින් මේ ශෂී මැරිලා කියලා තේමුර්ට දැනගන්න ලැබෙනවා. ඉතින් පස්සේ තේමුර් ශෂී ගැන කල්පනා කරනවා. එයාට සල්ලි හම්බුණු විදිය ගැන වගේම එයා ශෂී ගැන සැක හිතන් හිටිය දේවල් එයාට මතක් වෙනවා. ඉතින් පහවදා තවත් මිනිස්සු දෙන්නෙක් එක්කලා තේමුර් යනවා ශෂීගේ වයිෆ් ඉන්න ගෙදරට. ඉතින් එතනදී මල්ලිකා කියනවා මෙයාලට මට ආයෙත් යන්න එන්න බෑ කියලා. ඉතින් ඇත්තටම කලින් මේ මල්ලිකා ගණිකාවක් විදියට තමයි ඉදලා තියෙන්නේ. පස්සේ ශෂී තමයි සල්ලි දීලා මල්ලිකාව ගෙදරට ගෙනත් එයාව කසාද බැදලා තියෙන්නේ. ඉතින් දැන් ශෂී නැති නිසා ආපහු ගණිකා මඩමට මල්ලිකාව අරන් යනවා. ඒත් ඉතින් මල්ලිකා නම් කැමති නෑ. එයා කෑ ගාලා අඬනවා. ඉතින් මල්ලිකාව එළියට අරන් ගියාට පස්සේ තේමුර් ගිහින් ශෂී බඩු හංගන තැන තිබිලා කොළපාට හිස් බෑග් එකයි CD එකකුයි හොයාගන්නවා. ඉතින් මේ CD එක ප්ලේ කරලා බලන තේමුර් ඒකේ වීඩියෝස් එකක් දකිනවා. ඉතින් ඒකේ ඉන්නේ අර්මාන් නළුවයි ඇගේ යාළුවයි රෝසි. ඉතින් මෙතනදී තේමුර්ට රෝසිව මීට කලින් දැකලා තියෙනවා කියලා මතක් වෙනවා. එක දවසක් තුවාල වෙච්ච රෝසිව ශෂී එක්කන් ඇවිත් තියෙනවා වගේම මේක දැක්ක තේමුර්ට ශෂී තර්ජනය කරලා තියෙනවා කාට හරි මේ ගැන කියලා තිබුණොත් මරලා
දානවා කියලා. ඉතින් පස්සේ තේමුර් අර්මාන්ගේ යාළුවා සංජයට කෝල් කරලා කියනවා මම ශෂිගේ යාළුවා කියලා. ඉතින් මේකට සංජය ගොඩක් කලබල වෙනවා. ඉතින් පස්සේ කතා කරන්නම් කියලා සංජය කෝල් එක කට් කරන්න හැදුවත් ඒක හරියන්නේ නැහැ. ඉතින් තේමුර් කියනවා දැන් ඉතින් තමුන් මම කියන විදිහට වැඩ කරන්න ඕනේ කියලා කෝල් එක කට් කරනවා. ඉතින් මේ තේමුර් කෝල් එක ගන්න තැන රෝසිත් ඉන්නවා අපිට පෙන්නනවා. ඉතින් ඔන්න පස්සේ ආයෙත් සංජයට කෝල් කරන තේමුර් එයාගෙන් ලක්ෂ 50ක් ඉල්ලනවා. එහෙම දුන්නේ නැත්නම් මම ශෂිගේ SIM කාඩ් එකයි CD එකයි පොලිසියට දෙනවා කියලා කියනවා. ඉතින් මේකට බය වෙන සංජය කියනවා හරි මම ඔයාට දෙන්නම් කියලා. ඉතින් තේමුර් කියනවා මම ආයෙ කෝල් කරලා ඔයාට තැනයි දවසයි වෙලාවයි කියන්නම් කියලා. පස්සේ පෙන්නනවා සංජය එයාගේ තාත්තව හම්බ වෙන්න ගිහින් ඉන්නවා. ඉතින් එයා කියනවා මිනිස්සු වගේක් අපිව බ්ලැක්මේල් කරනවා කියලා. ඒකෙන තාත්තා අහපුවම සංජය කියනවා ඔයාට මම නිකිල් ගැන බොරුවක් කිව්වේ. එදා එයා පහලට වැටුන්නේ නැහැ. එයාව ඇක්සිඩන්ට් වුණා කියලා. එතනින් ඒ සීන් එක කට් කරලා අපිට පෙන්නන්නේ රෝෂිනී සූරි ෆිල්ම් එකක් බලන්න ගිහින් ඉන්නවා. ඉතින් මෙතනදී රෝෂිනී ගොඩක් සතුටින් ඉන්නවා කියලා සූරි දකිනවා. ඉතින් පස්සේ යන ගමන් මේ ගැන සූරි කියනවා. ඉතින් සූරි හිතන්නේ රෝෂිනී අලුතින් channel කරලා ප්‍රතිකාර ගන්න ડોක්ටර් නිසා තමයි මේ රෝෂිනීගේ වෙනස්කම ඇති වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ වෙලාවෙදි මෙතනට අර කරන්ගේ යාළුවයි එයාගේ අම්මයි තාත්තවයි මෙයාලට හම්බ වෙනවා. ඉතින් සූරි නම් මෙයාලට පොඩ්ඩක්වත් කැමැත්තෙන් නෙමෙයි ඉන්නේ. මෙයාලත් එක්ක තරහින් තමයි ඉන්නේ. ඉතින් රෝෂිනී මෙයාලා ගෙදර යන ගමන් සූරිට මේ ගැන කෝල් කරලා කියනවා එයාත් එක්ක තරහා ගන්න එපා කියලා. ඒත් ඉතින් සූරි නම් මේ ළමයාත් එක්ක තරහින් තමයි ඉන්නේ. ඉතින් වැඩි දුරටත් මෙයාලා මේ ගැන වාද කරනකොට සූරි පාපොච්චාරණය කරලා තියෙනවා කරන්ගේ මරණයට හේතුව එයා කියලා. මොකද එදා කරන් එක එයාත් ගියා නම් කරන්ව ඇක්සිඩන්ට් වෙන්නේ නැහැ කියලා. ඉතින් මෙතනදී මේ දෙන්නගේ රණ්ඩුවකුත් ඇති වෙලා රෝෂිනීව ගෙදර ළගින් බස්සවලා සූරි ආපහු යන්න යනවා. ඉතින් සූරි ඒ විදිහට යන්නේ රෝසිව හොයාගෙන එයාව හම්බ වෙන්න. ඉතින් මේ දෙන්න කාර් එකට වෙලා කතා කර ඉන්නවා. මෙතන ඉන්න පොලිස් නිලධාරීන් වගේක් මෙයාලා දිහා බලන් ඉන්නවා කියලා දකින සූරි රෝසිට කියනවා පේනවද අර අය බලන් ඉන්න විදිය. එයාලා හිතන්නේ මමද ඔයත් එක්ක ඉන්න හදනවා කියලා කියනවා. ඉතින් රෝසි කියනවා යමු මම ඔයාව එක්කන් යන්නම් කාටවත් පේන්නේ නැති තැනකට කියලා. ඉතින් පස්සේ මේ දෙන්න එක තැනකට එනවා. ඉතින් මෙතන තමයි රෝසිගේ කැමතිම තැන. ඉතින් මේ දෙන්න මෙතන ඉඳන් කතා කර ඉන්නවා. ඉතින් මෙතනදී ශෂි ගැනත් මේ දෙන්න කතා කරනවා. එතනදී සූරි ආනව රෝසිගෙන් ඔයා කවුරු හරි පොසත් කෙනෙක්ව ශෂිට අඳුන්වලා දුන්නද කියලා. ඉතින් රෝසි කියනවා අර්මාන් කපූර්ද කියලා. ඉතින් එක දවසක් අර්මාන් කපූර්ව රෝසිගේ කස්ටමර් කෙනෙක් සංජය එක්කන් ඇවිත් තියෙනවා. ඉතින් මේ දෙන්නත් එක්ක තවත් කොල්ලෙක් ඉදලා තියෙනවා. ඉතින් මේ ගැන විස්තරේ රෝසි සූරිට කියනවා. ඉතින් පස්සේ සූරි රෝසිට කියනවා ඇයි ඔයා මේ දේවල් කරන්නේ? ඔයාට මීට වඩා හොඳට ජීවත් වෙන්න පුළුවන් කියලා. ඉතින් රෝසි කියනවා ඒකට දැන් පරක්කු වැඩි. මෙතනදී මේ දෙන්න ගොඩක් සංවේදී විදිහට කතා කර ඉන්නවා. එතනදී රෝසි සූරිට කියනවා අවුරුදු 3කට කලින් තවත් මිනිස්සු 3 දෙනෙක් එක්ක මගේ යාළුවා ගියා. ඒත් ආයේ කවදාවත් එයා ආවේ නැහැ. එයාට මොකද උනේ කියලා කවුරුත් හොයලා බැලුවේ නැහැ. කවුරුත් දන්නේ නැහැ කියලා. ඉතින් රෝසි කියන්නේ අපි නිකම් මිනිස්සුන්ගේ අවශ්‍යතා ඉටු කරන ගණිකාව විතරයි. එතනින් එහාට අපිව කාටවත් වටින්නේ නැහැ කියලා. ඉතින් පහෝදා සූරි යනවා අර අර්මාන් කපූර් සහ සංජය එක්ක එදා රෝසිව ගන්න ආපු අනිත් කොල්ලව හම්බ වෙන්න. ඉතින් මෙයා තමයි නිකිල්. ඉතින් සංජය කලින් තාත්තට කිව්වෙත් මෙයා ගැන තමයි. ඉතින් දැන් සංජය ඉන්නේ ඇක්සිඩන්ට් එකක් නිසා අංශභාගී තත්ත්වේ. ඉතින් පස්සේ තේමුරු සංජයට කතා කරලා එයාට සල්ලි අරන් එන්න ඕන තැන වෙලාවයි දවසයි කියනවා. ඉතින් එදාර සූරි දෙවරාජ්වත් එක්කන් එයාගේ ගෙදරට යනවා. ඉතින් ගෙදරට ගියාම තමයි දැනගන්නේ සූරි රෝෂිනීගේ ගෙදර නැහැ කියලා. ඉතින් ෆ්‍රිජ් එකේ දොරේ කොලයක ලියලා තියෙනවා රෝෂිනී යාළුවෙක් එක්ක ෆිල්ම් එකක් බලන්න ගියා කියලා. ඉතින් පස්සේ සූරි ඒ යාළුවට කෝල් එකක් අරන් අහනවා රෝෂිනීට කතා කරන්න පුළුවන්ද කියලා. ඉතින් එතනදී එයා කියනවා රෝෂිනීව මම හම්බ වෙන්න ආවේ නැහැ කියලා. ඉතින් පස්සේ හොයලා බලද්දි සූරිට අල්මාරියේ තිබිලා අර රෝෂිනීට ෆෝන් එකකින් හම්බුණු ලියුම් ටික හම්බ වෙනවා. ඉතින් ඒව දකින සූරිට ගොඩක් තරහ යනවා. ඉතින් සූරි ඒ වෙලාවෙදිම ෆෝන් එකේ ගෙදරට ගිහින් ෆෝනිටත් හොඳටම බනිනවා. මොකද සූරි කියන්නේ මේ දේවල් බොරු දේවල් කියලා. ඉතින් පස්සේ සූරි රෝෂිනීට බනිනවා මේ දේවල් විශ්වාස කරනවට. ඉතින් මෙතනදී ෆෝනි කරන් ගැන සූරිට කියද්දි සූරිට ගොඩක් තරහ යනවා. පස්සේ සූරි බලෙන්ම රෝෂිනීවත් එතනින් අරගෙන යන්න යනවා. ඉතින් එළියේදී මේ දෙන්න අතර බයින් බස් වීමක් වෙනවා. ඉතින් දැන් රෝෂිනී හිතන් ඉන්නේ සූරිට වෙනත් ගෑනු කෙනෙක් එක්ක සම්බන්ධයක් තියෙනවා කියලා. ඉතින් සූරිත් ඒකට මොකුත් කියන්නේ යන්නේ නැහැ. ඉතින් රෝෂිනී හිතන්නේ එයා මේ නිකමට කියපු කතාව ඇත්තක් කියලා. ඔන්න ඉතින් පස්සේ සූරි යනවා ආපහු රෝසිව හම්බ වෙන්න. ඉතින් සූරි දුකින් ඉන්න එක දකින රෝසි සූරිව එක්කන් හොටෙල් රූම් එකකට යනවා. ඉතින් රූම් එක ඇතුළට ගියාම සූරි කියනවා මම ඔයත් එක්ක කතා කරන්න මිසක් වෙන දෙයකට නෙවෙයි ආවේ කියලා. ඉතින් රෝසිත් හරි කියලා කියනවා. පස්සේ සූරි රෝසිත් එක්ක කතා කරනවා. ඉතින් සූරි එයාගේ රෝෂිනීගේ නැති වුණු පුතා කරන්ගේ ෆොටෝ එකක් පෙන්නනවා. ඉතින් සූරි රෝසිට එයාලා ගැන කියනවා. පස්සේ ඉතින් සූරිව රෝසි සනසවනවා. ඉතින් මේත් එක්කම සූරිට මෙතනම නිින්දකින් ඇහැරෙන්නේ පහුවදා උදේ. ඉතින් සූරි ඇහැරෙද්දි එතන රෝසි නෑ. එයා ගිහින්.
ඉතින් පස්සේ සූරී යනවා ශෂිගේ බිරිඳ මල්ලිකාව හම්බ වෙන්න. ඉතින් එතනදී සූරීට දැනගන්න ලැබෙනවා ශෂී ගැන. ඉතින් මල්ලිකා සූරීට කියනවා ඇත්තටම එදා අර්මන්ව හම්බ වෙන්න ශෂී ගියා තමයි කියලාත්. ඉතින් පස්සේ සූරී රෝසි ගැන මල්ලිකාගෙන් අහනවා. ඒත් ඉතින් මල්ලිකා නම් කියන්නේ එහෙම කවුරුත් එහෙ නෑ කියලා. එයා කියනවා සමහර විට බොරු නමක් වෙන්නේ නැති. මොකද අපේ රැකියාවම ඒකනේ එක දවසක එක නමක් තව දවසක තව නමක් කියලා. ඉතින් තවත් විස්තරයක් මෙතනදී මල්ලිකා සූරීට කියනවා. ඒ තමයි එදා තේමුර් මල්ලිකාව ගෙනියන්න ආපු දවසේ එයා දැකලා තියෙනවා තේමුර් ශෂිගේ බඩු වගේක් ඇද ඉන්නවා කියලාත්. එතන එක CD එකක් තිබුණා කියලාත්. ඉතින් ඔන්න එදා රෑ තේමුර්ගෙන් මල්ලිකාව හම්බ වෙලා එයාට හම්බ වෙන සල්ලි ගැනත් කියලා එයාගෙන් උදව් ඉල්ලනවා. ඉතින් පහුදා තේමුර් සල්ලි ගේන්න කියපු තැනට සංජය සල්ලි අරන් එනවා. ඉතින් සංජයට කෝල් කරන තේමුර් කියනවා එතන වොෂ්රූම් එකේ නිල් පාට බෑග් එකක් ඇති. ඒකට සල්ලි ටික දාගන්න. පස්සේ එතනට එන ට්‍රේන් එකක නගින්න කියලාත් කියනවා. එයාව හම්බ වෙන්න එන්නම් කියලා. ඉතින් සංජිත් කියපු විදිහටම කරනවා. පස්සේ සංජි ට්‍රේන් එකට ගොඩ වෙනවා. ඉතින් කාටද වැට කරන්න කියලා සංජය තේමුර්ගෙන් ඇහුවත් තේමුර් මොකුත් නොකිය එතනින් පැනලා යනවා. ඉතින් සංජය එයාගේ පස්සෙන් මිනිස්සු දෙන්නෙක්ව යවනවා. තේමුර් කොහොම හරි දුවලා ගින් එයාලගෙන් බේරෙනවා. ඉතින් මේ වෙනකොට තේමුර් මල්ලිකාගෙන් උදව් ඉල්ලපු නිසා මල්ලිකා තවත් නිල් පාට බෑග් එකක් අරන් ඇවිත් එක තැනක ඉන්නවා. ඉතින් එතනට යන තේමුර් මේ බෑග් දෙක මාරු කරනවා. මල්ලිකා සල්ලි බෑග් එක අරන් යනවා. තේමුර් අනිත් බෑග් එක අරන් යනවා. ඉතින් තේමුර් මෙහෙම යද්දි අර සංජය එවපු මිනිස්සු දෙන්න තේමුර්ව හොයන්න අල්ලගන්න. ඉතින් බෑග් එක අරන් බලලා දියාලා දකිනවා ඒකේ සල්ලි නැහැ කියලා. ඉතින් මෙයාලා තේමුර්ට පහර දීදී එයාගෙන් එයා වැඩ කරන්නේ කාටද? තව සංජයලා ගැන දන්නේ කවුද කියලා අහනවා. ඉතින් පස්සේ සංජයට එතන කෙනෙක් කෝල් කරලා කියනවා මම මුකුත්ම දන්නේ නැහැ. එයාලම තමයි එහෙම කතා කරලා තියෙන්නේ කියලා. ඉතින් පස්සේ සංජය කියනවා එයාලට තේමුර්ව මරලා දාන්න කියලා. ඉතින් ඒ දෙන්න තේමුර්ට වෙඩි තියලා එතනින් පැනලා යනවා. ඉතින් මේ තේමුර් ඉන්න තැනට මේ වෙලාවදී රෝසි එනවා. ඉතින් රෝසිව දැක්කම මොකද්ද හේතුවකට තේමුර් ගොඩක්ම බය වෙනවා වගේම එයා එතනින් පල්ලෙහාටත් වැටෙනවා. ඉතින් තේමුර් මැරෙනවා. පැනලා යන ගමන් හිටිය තේමුර්ව මරපු අයගෙන් කෙනෙක්වත් මෙතන හිටිය මිනිස්සු අල්ල ගන්නවා. ඉතින් ට්‍රේන් එකට ගොඩ වෙලා යන ගමන් මල්ලිකා බෑග් එක තරම් කලින් දවසේ රෑ තේමුර් එයාට කිව්ව දේවල් ගැන හිතනවා. ඉතින් එයා විනාඩි 5කින් ආවේ නැත්නම් මල්ලිකාට යන්න කියලාත් ගින් කොහාට හරි වෙලා සතුටින් ජීවත් වෙන්න කියලාත් කියලා තිනවා. ඉතින් විනාඩි 5කින් කේමුර් ආවේ නැහැ කියන්නේ එයා මැරිලා කියන එක තේරිලා මල්ලිකා හොඳටම දුක් වෙනවා. පස්සේ පෙන්නනවා සූරීව. ඉතින් තේමුර් මැරෙද්දී අන්තිමට සිම්රන් කියන නම කොදුරලා තියෙනවා. ඉතින් මේ සිම්රන් කියන්නේ කවුද කියන එක සූරීට ප්‍රශ්නයක්. ඉතින් පස්සේ සූරී දෙව්දාස්ට ගණිකා මඩමකින් සිම්රන් කියලා කෙනෙක් ඉන්නවද කියලා බලන්න කියලා සූරී යනවා අර තේමුර්ව මරපු අයගෙන් අල්ලගත්ත මිනිහව හම්බ වෙන්න. ඉතින් සූරියාව බය කරලා මේ දේවල් කරන්න කිව්වේ සංජය කියලා දැනගන්න පුළුවන් වෙනවා. ඉතින් පස්සේ සූරිය යනවා සංජයව අත්අඩංගුවට ගන්න. එතනදී සංජයට ඇත්ත වමාරන්න සිද්ධ වෙනවා. ඉතින් නිකිල් අර්මන් සංජය කියන්නේ හොඳම යාළුවෝ දෙන්නෙක්. එක දවසක් මෙයාලා ශෂීව සම්බන්ධ කරගෙන එක ගණිකාවක් අරගෙන තියෙනවා. ඉතින් එයාලා එයාවත් අරන් වෙන තැනකට යන්න සිද්ධ වෙලා තියෙනවා. මොකද අර්මන් ප්‍රසිද්ධ කෙනෙක් නිසා එයාව මේ විදිහට කවුරු හරි දකියවේ කියලා හිතලා. ඉතින් මෙයාලා වාහනේ යන ගමන් ඉද්දි තැනකට යනකල් ඉවසගෙන ඉන්න බැරිව නිකිල් වාහනේ ඇතුළෙම ගණිකාවත් එක්ක වැඩ පටන් ගන්න හදනකොට එක පාරටම එතන බාගෙට වැහිලා තියෙන දොර ඇරිලා නිකිල්වයි ඒ කෙල්ලවයි වාහනෙන් වැටිලා ඇක්සිඩන්ට් වෙලා තියෙනවා. ඉතින් එතනදී මෙයාලා ගොඩක්ම කලබල වෙලා තියෙනවා. ඉතින් සංජය ඉක්මනටම නිකිල්ව හොස්පිටල් අරන් යන්න වාහනේට දාගන්නවා. ඉතින් අර්මන්ගෙන් අර කෙල්ලවත් ගන්න යද්දි සංජය කියලා ඒක නඩුවක් වැටෙන දෙයක්. මෙයාව මෙතන දාලා අපි යමු අනික ගණිකාවක් නේ කියලා. ඉතින් අර්මානවත් වාහනේට දාගෙන සංජය ශෂිට කෝල් කරලා ඒ කෙල්ල ගැන කියලා තියෙනවා. ඉතින් මේ කතාව සංජය සූරියට කියනවා. සංජය පස්සේ කියනවා සතේකට පස්සේ ශෂි අපිට කතා කරලා එදා අපි හොටෙල් එකේ ඉඳන් යන වීඩියෝ එක පෙන්නලා අපිට කිව්වා ඒ කෙල්ල මැරුණා. ඒ නිසා හොරෙන්ම එයාව වල දැම්මා. මම මේ වීඩියෝ එක පොලිසියට දෙන්න කලින් මට සල්ලි දෙන්න කියලා මෙයාලව බ්ලැක්මේල් කරලා තියෙනවා. පස්සේ CD එකේ තිබුණු වීඩියෝ එකත් බලනවා. ඉතින් එතනදී සූරි දකිනවා මෙතන ඉන්න කෙල්ල වෙන කවුරුත් නෙවෙයි රෝසි කියලා. ඉතින් සංජයට සූරි කියනවා මම මෙයාව දන්නවා කියලා. ඉතින් සංජය කියනවා එතකොට මෙයා ජීවත් වෙනවද මැරිලා නැද්ද කියලා. ඉතින් සූරි මෙතනදී හිතනවා සමහර විට ශෂි මේ කෙල්ලයි එකතු වෙලා ඔයාලව රැවටුවා වෙන්නේ නැති කියලා. ඒත් දෙව්දාස් කියනවා ඒ කෙල්ලම නේද සර්වාට විස්තර ටික උත් දුන්නේ. එයාම මේ වගේ වැඩ කරනම් වාට විස්තර දෙන්නේ ඇයි කියලා. ඉතින් සූරි කියනවා ඒකට උත්තර දෙන්න පුළුවන් එයාටම තමයි කියලා. ඉතින් පස්සේ සූරි දෙව්දාස්ව යවනවා සිම්රන්ව එහෙම නැතිනම් රෝසිව හොයන් ස්ටේෂන් එකට එක්කන් එන්න කියලා. ඉතින් පස්සේ සූරි සංජයව තරන් ස්ටේෂන් එකට යන ගමන් ඉද්දි එයා වාහනේ කන්නඩියෙන් දකිනවා පිටිපස්සේ ෂීට් එකේ රෝසි එහෙමන් දැන්නම් සිම්රන් ඉඳන් ඉන්නවා කියලා. ඉතින් මේක දැක්කම සූරි ගොඩක් කලබල වෙනවා. ඒ පැත්ත බලද්දී එක පාරටම පාර ඉස්සරෙන් රෝසි ඉන්නවා. ඉතින් මේක දකින සංජය ඉක්මනටම වාහනේ සුක්කානම හරවනවා.
ඉතින් මේක නිසා කලින් දවසක අර්මාන් ඇක්සිඩන්ට් වුණු විදිහටම මෙයාලවත් ඇක්සිඩන්ට් වෙලා මූදට වැටෙනවා. ඉතින් මෙතනදී වතුර යටටම මෙයාව ගිලෙනවා. එතනදී සූරි එයාගේ සීට් බෙල්ට් එක ගලවගෙන එළියට යන්න හැදුවත් දොර ඇරෙන්නේ නැහැ. ඒ වෙලෙම මේ වෙනකොටත් සාංජි මැරිලා. ඉතින් මේ වෙලාවේදී සූරි දකිනවා එතනට පීනගෙන එන රෝසිව. ඉතින් රෝසි ඇවිත් එතන දොර ඇරලා සූරිව වාහනෙන් එළියට ගන්නවා. ඉතින් මේ වෙනකොට ඔයාලට තේරෙනවා ඇත්තටම මේ රෝසි එහෙම නැත්නම් ඇත්ත නම සිම්රන් කියන්නේ ජීවිතුන් අතර ඉන්න කෙනෙක් නෙවෙයි. එයා මැරුණ කෙනෙක්. ඉතින් කලින් දවසක අර්මාන් ඇක්සිඩන්ට් වෙලා තියෙන්නේත් එයාට මේ විදිහට පෙනුන සිම්රන් නිසාම තමයි. ඉතින් කොහොම හරි පීනගෙන සූරි ගොඩට එනවා. ඉතින් දැන් සූරි මේ සිම්රන් ගැන පොලිසියට කිව්වත් එයාගේ ලොක්කා ඒක විශ්වාස කරන්නේ නැහැ. ඒ වගේම මෙතනදී සූරිට කියනව හැමෝම ඔයාට පිස්සු කියලා. ඔයා රැට එළියට ගිහින් තනියම කතා කරනවා ගොඩක් අය දැකලා තියෙනවා කියලා. ඉතින් මේ වෙලාවේදී සූරිට මතක් වෙනවා කලින් හැම දවසකම සූරි රෝසිව හම්බ වුණු වෙලාවල් වලදී එයා විතරයි එතන ඉඳලා තියන්නේ කියලා. ඉතින් ඇත්තටම රෝසිගේ ආත්මෙම තමයි මේ විදිහට සූරි ඉස්සරට ඇවිත් තියන්නේ. ඉතින් දැන් මේ දේවල් සූරිට තේරුම් යනවා. දැන් නඩුවත් ඔක්කොම විසදිලා ඉවරයි. ඉතින් සූරිටත් මතක් වෙනවා රෝසිත් එක්ක එයා ගත කරපු කාලේ වගේම එයාත් එක්ක කතා කරපු දේවල්. ඉතින් මේ තැන්වලදී රෝසිම සූරිට වෙනත් අදහස් වලින් එයා මැරුණ කෙනෙක් කියලා තියෙන විදිහත් සූරිට මතක් වෙනවා. ඉතින් පස්සේ සූරි යනවා රෝසි සූරිව එක්කන් ගිය රෝසිගේ ආසම තැනට. ඉතින් රෝසි එක දවසකදී රෝසිගේ යාළුවෝ තුන්දෙනෙක් එළියට එක්කන් ගියා කියලා කියපු කතාවත් එයාගේම කතාව තමයි. ඉතින් පස්සේ මෙතන එක තැන කාරලා බලන සූරිට රෝසිගේ ශෂි වලදාපු ඩෙඩ් බොඩි එක හම්බ වෙනවා. ඉතින් එයාගේ අතේ තියෙන මුදුවත් සූරි දකිනවා. ඉතින් පස්සේ සූරි ගෙදර යනවා. එයා මේ දේවල් ගැන කල්පනා කර රෝසිගේ මුද්ද අල්මාරියට දානකොට එක ලියුමක් දකිනවා. ඉතින් මේකේ තියෙන ෆර්නි කරන් එක සම්බන්ධ වෙලා රෝෂිනිට එව්ව වගේ දෙයක්. ඉතින් දැන් මේ ෆර්නි එහෙනම් මලගිය ඇත් එක්ක සම්බන්ධ වෙනවා කියන දේ ඇත්ත කියලා සූරිටත් පිළිගන්න වෙනවා. මොකද එයා හොල්මනක් එක්කම කාලය ගත කරපු නිසා. ඉතින් එදා කරන් ඇක්සිඩන්ට් වුණු තැනට ගිහින් අර ලියුම කියවනවා වගේම මෙතනට රෝෂිනිත් එනවා. ඉතින් මේ දෙන්න පරණ දේවල් ඔක්කොම අමතක කරලා අලුත් ජීවිතයක් ගත කරන්න කියලා හිතා ගන්නවත් එක්කම මේ ෆිල්ම් එකත් ඉවර වෙනවා. මේ වගේ තවත් ලස්සන ෆිල්ම් එකකින් අපි හම්බ වෙමු. ඔයාට සුබ දවසක්.